එතනට ගිහින් බලමු කියලා. ඉතින් අපි එතනට ගියා. බත්තර මූල්‍ය ශාඛාවට තමයි අපි ගියේ. කියන්නේ දන්නේ නැති දේ හැමදේම එයා දැනුවත් කරලා, ඉතින් අපිට ඇත්තටම කියනවා නම් බයක් නැහැ. හැලෝ, මගේ නම නිශානි. මං වත්තල ඉඳලා. මං මේ ආයතනයට සම්බන්ධ වුණේ Google එක හරහා. එතකොට ස්ටඩි ඇඩ්වයිසර් මම තෝරගත්තේ මගේ වැඩිදුර අධ්‍යාපනයේ කටයුතු වල නියැලෙන්න. එතකොට මම Google එක හරහා සම්බන්ධ වෙද්දී හංසනි තමයි මට කතා කරේ මුලින්ම. එතකොට පළවෙනි පාර පටන් ගත්ත ප්‍රොසෙස් එක අන්තිම වෙනකම් අවසාන වෙනකම් හංසනි තමයි සපෝට් එක දුන්නේ. එතකොට මම සයිප්‍රස් වල යුට්ලැන්ඩ් යුනිවර්සිටි එක තමයි තෝරගත්තේ මගේ අධ්‍යාපන කටයුතු වලට. මම තෝරගත්ත සබ්ජෙක්ට් එක හොස්පිටල් ඇන්ඩ් ටුවරිසම් මැනේජ්මන්ට්. අවුරුදු 4ක බැචලර් ඩිග්‍රී එකක්. මට මේකට උදව් කරේ හනීෂා මිසුයි, එතකොට හංසනි. එතකොට කෝස් එක පටන් ගත්ත කාලේ ඉඳලා කෝස් එක තෝරගන්න, එතකොට ඒ දේවල් හැම දෙයකටම උදව් කරේ එයාලා. අවම කාලෙකින් මට වීසාත් ආවා. මගේ මේ ප්‍රොසෙස් එකට උදව් කරේ හනීෂා මිස්, ඒ වගේම හංසනි. එතකොට මගේ සබ්ජෙක්ට් එක තෝරගන්න, යුනිවර්සිටි එක තෝරගන්න ඉතින් මට ගොඩක් උදව් කරා. ඉතින් මං වගේ තව රට යන්න ඉන්න අය වැඩිදුර අධ්‍යාපනයට රට යන්න තෝරගන්නවා නම් මම හයිලි රෙකමන්ඩ් කරනවා ස්ටඩි ඇඩ්වයිසර්. ඔයාලත් එක්ක එකතු වෙලා මං වගේම ඔයාලගේ අධ්‍යාපන කටයුතු සාර්ථක විදිහට කරගන්න. Thank you. මම නිශානිගේ අම්මා. එයා තෝරගත්තේ එයා තමයි Google හරහා බලලා මේ මට අපි දෙන්නට කිව්වේ මෙහෙම මේ එතනට ගිහින් බලමු කියලා. ඉතින් අපි එතනට ගියා. බත්තර මූල්‍ය ශාඛාවට තමයි අපි ගියේ. ඉතින් අපිට හිතුණා මෙතන හොඳයි කියලා. දැන් වීසා එක ආවා. 14 වෙනිදා මේ මගේ දුව දැන් යනවා. ඉතින් සතුටක් වගේම දුකකුත් තියෙනවා. ඒ වුණාට මං කැමතියි දැන් මේකත් එක්ක දැන් තව ඉස්සරහට අපි එක්ක ඉඳී අපේ දේවල් බලයි, ඒක එහෙම වෙයි කියලා. ඉතින් මම හිතනවා මේ තමයි හොඳම තැන කියලා. දැන් දුව 14 යන්න ලැහැස්ති. ඒකත් එක්ක අපි මේක කියන්නේ පටන් ගැම්මේ ඉඳලා ලොකු සපෝට් එකක් තිබුණා මේ හනිසා මිසුත් මේ හංසනි. ඉතින් අපිට කියන්නේ දන්නේ නැති දේ හැමදේම එයා දැනුවත් කරලා, ඉතින් අපිට ඇත්තටම කියනවා නම් බයක් නැහැ. ඇත්තටම මේ ආයතනය ගොඩක් හොඳ තැනක්. දැන් අපේ දුව වගේම රට යන්න ඉන්න, ඉගෙන ගන්න යන්න ඉන්න මේ වගේ ළමයිට ගොඩක් හොඳයි. ඉතින් මං කියනවා මෙතන ගොඩක් හොඳ තැනක් කියලා. මොකද අපිට හොඳ සපෝට් එකක් දුන්නා. ඉතින් ඔයගොල්ලොත් මෙතනට එන්න යන්න ඉන්නවා නම්, ඉගෙන ගන්න ඉස්සරහට යන්න ඕන කෙනෙක් නම්, හිතනවා මෙතන තමයි හොඳම තැන කියලා. Thank you.